අද අපි හවස දෙකට මැතිවරණයක් ඉල්ලලා බස්නාහිර පළාතේ ජනතාව උද්ඝෝෂණයක් ලෑස්ති කරලා තියෙනවා. අපි ආණ්ඩුවට බල කරනවා, මේ රටේ ජනාධිපතිවරයාට බල කරනවා, මැතිවරණයක් ප්‍රකාශයට පත් කරලා ඒ ජනතාව සහ අපේක්ෂකයන් ඒ මැතිවරණයට විශාල වියදමක් දරලා ඉදිරිපත් වෙලා මේ විදිහට අතරමගින් වංගු දාන්න එපා. කරුණාකරලා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට ඒ තියෙන ඉඩ අහුරන්න හදන්න එපා. කරුණාකරලා මේ මැතිවරණය අපිට දෙන්න. මොකද සල්ලි නැහැ කියලා මේක කල් දාන්න හැකියාවක් නැහැ. සල්ලි නැති වෙලාවෙත් මේගොල්ලෝ කරන වැඩ එකක්වත් නවත්තලා නැහැ. කරුණාකරලා මේ මැතිවරණය අපිට දෙන්න. අපි මැතිවරණයක් ඉල්ලලා අපි අද බස්නාහිර පළාතෙන් ඒ උද්ඝෝෂණ මාලාව ආරම්භ කරන්න අපි කටයුතු කළා තියෙනවා. පොලිසියෙන් ඉඳ දෙයිද? සමහර විට දැන් අපි රට ආරංචියට ඒක උසාවී නියෝග අරගන්න යනවා කියලා කියනවා, සමහර ඒවා අරගෙන කියලා කියනවා. ඉතින් මම හිතන්නේ අධිකරණය වුණත් මේ ප්‍රශ්න දිහා සානුකම්පිතව බලයි. පොලිස් නිලධාරි මහත්වරෝ කියන්නේ මේ රටේ ජනතාව, ඒගොල්ලන්ටත් තේරෙනවා මේ තියෙන ප්‍රශ්න. කරුණාකරලා අපි ඉල්ලනවා අපිට මැතිවරණයක් දෙන්න කියලා අපි ඉල්ලනවා. ඒ වෙනුවෙන් අපි අද බස්නාහිර පළාතෙන් අපේ උද්ඝෝෂණ මාලාව අපි ආරම්භ කරනවා. අප මුදල් වලින් හරි කමන්නේ මේ සංකේත පවත්වනවද මන්ත්‍රීවරු ඉඳගදයි කියලා විමසලා තියෙනවා. අනිවාර්යෙන් අපි අප මුදල් නෙවෙයි, ඕනනම් අපි මේ බැලට් පේපර් ටික තම තමන් ගේවා අපි ගස්සලා දෙන්නම්. එතකොට රජයේ නිලධාරීන් ටික ස්වේච්ඡාවෙන් වැඩ කරන්න අපි කතා කරලා දෙන්නම්. කරුණාකරලා මැතිවරණයක් දෙන්න. සල්ලි නැත්තම් ඉතින් කොහොමද දෙන්නේ? සල්ලි දෙන්න අපි අපි කොහොම හරි අපිට ඔව් අපිට ජීවත් වෙන්න තියෙන සල්ලි හරි අපේ ජනතාව ලෑස්ති නම් දෙන්න. මැතිවරණය තියන්න අවශ්‍ය වෙන කටයුතු කරන්න එමුනම් ඒක. දැන් මොකද අද කරන්නේ? වටලනවද, පෙල්ලනවද, කුඩු කරනවද, මොකද කරන්නේ? අපිට පුළුවන් තරම් දුරට සීමා මායින් කඩාගෙන බිඳගෙන අපිට යන්න පුළුවන් තරම් දුරට අපිට තියෙන හැකියාව ශක්තිය මත අපි ඉදිරියට යනවා. මුදල් අමාත්‍යාංශ මිදුලට? මුදල් අමාත්‍යාංශ මිදුලට නෙවෙයි, අපි ජනාධිපති කාර්යාලය ඇතුළටත් අපිට යන්න හම්බ වුණොත් අපි යනවා. යනවානේ. ඔව්. පෙරළන්න වෙන්නේ බැරිය. පෙරළන්න යනවා. පෙරළන්න පුළුවන් තරම් පෙරළනවා.